Hi guys, welcome to my video. මේ වීඩියෝවෙන් අද මං කියලා දෙන්නම් WhatsApp දෙකක් කොහමද iPhone වලට use කරන්න කියලා. ඒකට අපි download කරන්න යන්නේ WhatsApp++ කියන WhatsApp application එක. ඒ වීඩියෝ එක App Store එකේ download කරන්න බැරි නිසා ඒක අපි download කරන්න වෙන්නේ third party website එකකින්. ඒකට ඔයාලගේ browser එකට ගිහිල්ලා Google එකේ search කරන්න WhatsApp++ iOS Ninja කියලා. එතකොට රිසල්ට් එකේ ෆිස් රිසල්ට් එක බලන්න iOS ninja.io කියන වෙබ්සයිට් එකේ ඉඳලා පළවෙනි රිසල්ට් එක දෙයි. ඒ රිසල්ට් එකට දීලා මෙතනින් අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් WhatsApp++ කියන වෙබ්සයිට් එක tap to install on device කියන මේ බටන් එක හරහා. ඒ වගේම අපිට ඕන නම් IP එකක් download කරගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් පල්ලෙහාට ගියොත් අපිට පේනවා old version 5ක් 6ක් විතර දීලා තියෙනවා. ඒවත් අපිට ඕන නම් IP එක download කරලා install කරගන්න පුළුවන්. easy method එක තමයි tap to install on device කියන මේ බටන් එක ඔබලා install කරගන්න එක. මෙන්න මේ වගේ pop up එකක් එයි guys. එතකොට මේ install කියන බටන් එක ඔබලා install කරගන්න. හැබැයි මම නම් දැන් install කරගන්න යන්නේ නැහැ because මම download කරලා තියෙන නිසා. දැන් ඔයාලා download කරාට පස්සේ මේ වගේ icon එකක් අපිය වෙයි. ඕකේ මේක ඕපන් කරන්න කලින් අපි දැන් මේක trust කරගන්න ඕනේ because අපි download කරලා තියෙන third party website එකකින් නිසා අපි ඉස්සෙල්ලා ඒක trust කරන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ ඔයාලගේ phone එකේ setting වලට ගිහිල්ලා general වලට ගිහිල්ලා මෙතනින් device management එකට ගිහිල්ලා දැන් මට නම් පෙන්නන්නේ මෙතන delete apps කියලා because මම already trust කරලා තියෙන්නේ. දැන් ඔයාලට වෙන්නයි trust කියලා බටන් එක. ඒ trust කියලා බටන් එක ඔබලා trust කරගන්න. ඊට පස්සේ මේ application එක සාමාන්‍ය WhatsApp එකක් වගේ අපිට use කරන්න පුළුවන්. දැන් මම මෙතන ඉල්ලනවා phone number එක දීලා register වෙන්න. ඒ වගේම ඔයාලගේ phone number එක දීලා register වුණා නම් WhatsApp දෙකක් ඔයාලට use කරන්න පුළුවන් iPhone එකේ. මේක තමයි easy method එක WhatsApp දෙකක් iPhone එකට use කරන. ඕකේ guys මේ වීඩියෝ එක ප්‍රයෝජනයක් නම් යාළුවන්ටත් බලන්න share කරන්න. මේ වීඩියෝ වෙනුවෙන් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment box එකේ comment කරන්න. We'll see you in another video. Thank you for watching. Bye.